මම ඔයාලට අද කියලා දෙන්නම්. ම්, අපේ බැංක් එක හරි යම් කිසි ආයතනයක ඉන්වෙස්ට් කරාම අපිට ලක්ෂයක් ගන්න ඕන නම් අපි කීයක් දාන්න ඕනද? අන්න ඒක ගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්නේ අපිටම ඉන්ට්‍රස්ට් එක 15%යි කිව්වොත් ඒ කියන්නේ 100ක් දැම්මොත් 15ක් හම්බ වෙනවා කියන එක ඉන්ට්‍රස්ට් එක අවුරුද්දකදී. අපි 120 නම් 100ක් දැම්මොත් 20ක් හම්බ වෙනවා අමතක. ඒ කියන්නේ ටෝටල් එක 120ක් හම්බ වෙනවා. ඒක දාන්න. හැබැයි අපි හිතමු අපි 1000ක් හම්බෙන්න කීයක් දාන්නව? ඒක එකපාර ගන්න අමාරුයි. අන්න ඒක ගන්න හැටි මම සරලවම ඔයාලට කියලා දෙන්නම්. අපි හිතමු මාසෙට ලක්ෂයක් ආදායමක් එන්න නම් මම කීයක් දාන්න ඕනද? අන්න ඒ වගේ එකක් බලන හැටි. ඒක මම සරලවම Excel වලින් ගන්න හැටි කියලා දෙන්නම්. මොකද හැමෝටම Excel යූස් කරන්න පුළුවන් නිසා. හිතමු මෙතන ඉන්ට්‍රස්ට් එක අපි හිතමු උදාහරණයක් විදිහට 15යි කියලා. ඊට පස්සේ amount එක කියලා දාමු අපි මෙතන. amount එක අපි හිතමු ලක්ෂයයි කියලා. දෙයක් දැම්මා. ඊට පස්සේ අපි හිතමු සාමාන්‍යයෙන් අපි කියන්නේ සාමාන්‍ය මේක බලන්නේ අපි 100ට 15 නම් ලක්ෂයට ඒ කියන්නේ ලක්ෂයක් දැම්මොත් කීයක් එනවද කියලා. මම අද බලන්නේ ඒක අනිත් පැත්ත. ඒ කියන්නේ ලක්ෂයක් එන්න නම් කීයක් දාන්න. ඒතර මෙතන සමානයි මෙතන ඉක්වේෂන් එකක් ගන්නවා. එතකොට 15ක් එන්නේ 100ට නම් ලක්ෂයක් එන්නේ කීයටද බලන්න. එතකොට 100 divide ඒක multiply කරනවා. ලක්ෂයක්. ඒ කියන්නේ ලක්ෂයක් එන්න නම් 115 ඉන්ට්‍රස්ට් එක යටතේ මම දාන්න ඕන 6,66,666ක්. අන්න ඒක තමයි ඉතින් කියන්නේ. එතකොට දැන් අපි හිතමු ඔයාට දැන් ආයෙ බලන්න ඕන ලක්ෂ 3ක් එන්න නම් 25000ක් එන්න. ඒ වගේ ඕන ගානක් දැම්මත් ආයෙ මේ ඉක්වේෂන් එක ගහ ඉන්න ඕනේ. එහෙම ඕනේ නෑ. මම පොදු ඉක්වේෂන් එකක් ගන්න මෙන්න මේක. ඒත් මෙතන ආයෙ ගහනවා ඉක්වේෂන් සමානයි. මේ විදිහටම ඔයාලා ටයිප් කරගෙන තියාගන්න. එතකොට ඔයාලට ඕනම වැලියු එකක් දාලා මට මෙච්චර අ, සල්ලි ගාණක් එන්න නම් මම කොච්චර දාන්න ඕනද කියන එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ගන්න සමානයි. දැන් මෙතන මේ මම ඉස්සෙල්ලා 15 වෙනි ගහුවා. දැන් මේක උඩ ක්ලික් කරන ඉන්ට්‍රස්ට් එක කියන එක ඉස්සරහා තියෙන මම ටයිප් කරපු ගාන උඩ ක්ලික් කරනවා. මම මේක ඩිවයිඩ් කරනවා C එක වරහන වැහුවා. ඒ ටෝටල් එක මල්ටිප්ලයි කරනවා. මෙන්න මේ amount එක කියන එක. ඊට පස්සේ enter කරනවා. සර් මම මේක අනිත් පැත්ත ගැහුවේ මේ කියන්නේ මේ 100ට 15යි කියන මේක වගේ මේක 15ට 100යි කියන එකනේ තියෙන්නේ. එතන මම 100ට 15 කියේක මම ආයේ මේ විදිහට ගන්න සමානයි. එතකොට එන්නේ 100 ඕ එතකොට මෙතන 15 වෙනුවට මම මේක ක්ලික් කරනවා. ඒක මල්ටිප්ලයි කරනවා මේ amount එකෙන්. ආන්න හරි. එතකොට දැන් මේක දැන් ආයෙත් මේක මට අපි හිතමු දැන් මේ අගය මම වෙනස් කරාම මෙතන වෙනස් වෙනවා. ඒ කියන්නේ මට අපි හිතමු ලක්ෂයක් එන්න නෙමෙයි ගැහුවේ. අපි හිතමු මට ලක්ෂ නෙමෙයි ලක්ෂ 3ක් එන්න නම් මේ ඇනුවල් ඒ කියන්නේ අවුරුද්දක ලක්ෂ 3ක් එන්න මම කීයක් දාන්න ඕනද? කියන්නේ දැන් මෙතන පෙන්නනවා මම දාන්න ඕන ලක්ෂ 20ක්. ලක්ෂ 20ක් දැම්මොත් 115 පොලිය තියෙන අවුරුද්දට ලක්ෂ 3ක් හම්බ වෙනවා මට. අපි හිතමු මේ ඉන්ට්‍රස්ට් එක 15 නේ 20ක් තිබ්බා කියලා 20ක් තිබ්බොත් 20ක් තිබ්බම ලක්ෂ 20ක් දාන්න ඕනේ නැහැ. ලක්ෂ 15යි දාන්න. ලක්ෂ 15ක් දැම්මොත් මේ තියෙන ලක්ෂ 15ක් තමයි දාන්න ඕන අවුරුද්දක ලක්ෂ 3ක් එන්න නම්. මේ අවුරුද්දට ලක්ෂ 3යි කියලා අපිට ඕන නම් මාසෙට කීයද කියලා හදාගන්න පුළුවන්. per month කියලා ගහලා. ඉස්සර එකක් දාන්න. එතන සමානයි මේ ගාන බෙදනවා 12න් කියලා එකක් දුන්නම් එතන මාසෙට 25000යි. ඒතම මාසෙට ලක්ෂයක් ඉන්න ඕන නම් කෙනෙක්ට කීයක් දාන්න ඕනද කියලා හොයන්න ඕන කියලා. මාසෙට ලක්ෂයක් කියන අවුරුද්දට ලක්ෂ 12යි. මෙතන ලක්ෂ 12ක්.
ටැලන්ට් එක නාන්න. එතකොට මෙතන පෙන්නනවා. මෙතන මාසෙට ලක්ෂයයි කියලා පෙන්නනවා. මෙතන පෙන්නනවා දාන්න ඕන ගාණ. ඒ කියන්නේ ලක්ෂ 60ක් දාන්න ඕන. හැබැයි 120 පොලිය තිබ්බොත්. මොකද මේ පොලිය වෙනස් වුණා කියලා. පොලිය අපි 105 20 115 වෙනවා. එහෙම වුණොත් දාන්න ඕන ලක්ෂ 80ක් දාන්න ඕන මාසෙට ලක්ෂයක් ගන්න. දැන් මෙතන ඕන ගාණක් දීලා බලන්න පුළුවන්. අර ඒට අනුව වෙනස් වෙනවා. අපි පොලිය 130ක් වුණා කියලා. එහෙම වුණොත් ලක්ෂ 40යි දාන්න ඕනේ. එහෙම වුණොත් මාසෙට ලක්ෂයක් ගන්න. අපි මාසෙ ලක්ෂ දෙකක් ගන්න මාසෙට ලක්ෂ දෙක නම් අවුරුදු ලක්ෂ 24යි නම් මෙතන ලක්ෂ 24ක් දාන්න. ඒතර ලක්ෂ 80ක් දැම්ම 130 තිබ්බොත් 130 සාමාන්‍ය ප්‍රායෝගික නෑනේ අපි හිතමු 15ක් විතර. 15 සාමාන්‍ය වෙන්නේ. කොහෙට තියෙන 15ක් ඉන්ට්‍රෙස්ට් එක තියෙන ලක්ෂ 160ක් දැම්මොත් ඒ කියන්නේ කොටි 1.6ක් ලක්ෂ 160ක් දැම්මොත් අවුරුද්දට ලක්ෂ 24ක් වෙන. ඒ කියන්නේ මාසෙට ලක්ෂ 2ක් වෙනවා. ඒතර මේ දෙක වෙනස් කර කර ඔයාලට ඕන එකක් බලන්න පුළුවන්. ඒක කොච්චර ඉන්න ඕනද කියන එක මෙතනින් පෙන්නනවා. මේ ඉන්ට්‍රෙස්ට් එක 15 අවුරුද්දකට ඕන ගන්න මේ. අවුරුද්දකට ඕන ගන්න තමයි මෙතනින් මාසෙට එන ගන්න පෙන්නනවා. මම හිතනවා ඔයාලට මේක තේරුණා කියලා. තවත් වැදගත් දේවල් මම ඉස්සරහට වීඩියෝ අරන් එනවා. ඒක කැමති නම් යම් දෙයක් ගත්තා නම් මගේ channel එක subscribe කරලා like එකක් දාලා තියාගන්න. තෙරුවන් සරණයි.